තෙරුවන් සරණයි. ගොඩක් මේ ලෝකයේ අය මේ කැමති මේ ඔය ලස්සන අයගේ, එතකොට පෝසත් අයගේ, එතකොට මේ නැත්නම් ලොකු නිලයක් තලයක් දරන ඇමති කෙනෙක්, ජනාධිපති කෙනෙක්, මේ අයගේ උපදූපහන්ද කාගේ උපදූපහන්දද? මේ අයගේ උපදූපහන්ද. එයාලගේ වැරදි අහන්න හරි ආසයි. ඒ කියන්නේ ලෝකේ මෙහෙම දෙයක් තියෙනවා. තමන් හදාගත්ත අකමැති පිරිසක් ඉන්නවා. තමන්ගේ හිතේ අකමැති පිරිසක් ඉන්නවා. ඒ කියන්නේ ප්‍රත්‍යඥ භාවය කියන්නේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරලා නැහෙනේ. අකමැති මේ දේවල් තියෙනවා, අකමැති වස්තුන් තියෙනවා, අකමැති පුජ්‍යලයෝ ඉන්නවා, අකමැති තැන් තියෙනවා. හරිද? එතකොට ඒවට විපත්තියක්, කරදරයක් වෙනවනම් ඒව බලන්න ආසයි. ඒක හරියට මේ වගේ. දැන් අපි චිත්‍රපටියක් බලනකොට ඒ චිත්‍රපටිය ටිකක් වෙලා බල යනකොට අපිට ආකල්පයක් ඇති වෙනවා. මේ යකා දුෂ්ටයා. මේක තමයි නරක චරිතය කියලා අපි ආරෝපණයක් හැදෙනවා අපේ හිතේ. දැන් ඔය එයා දුෂ්ට වැඩමයි කරන්නේ. දැන් එයා කරන්නේ මොකද? දුෂ්ට වැඩමයි කරන්නේ. හරිද? ඒ දුෂ්ට වැඩම කරන නිසා දැන් දුෂ්ටයා ගිහිල්ලා පෙම්වතාට හරි ගහනවා, පෙම්වතීට හිරිහැර කරනවා. ඕවනේ අපි බලන්නේ. ඒ කාලේ දැන් නම් මම බලන්නේ. ඒ කාලේ බලපුවා මම කියන්නේ. එතකොට අපිට ඇති වෙනවා දැන් දුෂ්ටයාට කරදරයක් වෙනවා අපි සතුටු යා හොඳ වැඩියකට ගැහුවා කියලා. ඒ වගේ අපේ ජීවිතවල මේ අපි ගොඩාක් හොයන්නේ අනුන්ගේ දේවල්. අනුන්ගේ දේවල් කියන්නේ තමන් හදාගත්ත දේයක් තියෙනවා මේ ජීවිතයේ. මේ තමන් කැමති නැති පිරිසක් ඉන්නවා. අකමැති පිරිසක් ඉන්නවා. ඒ අකමැති පිරිසකට හානියක් වෙනවා, කරදරයක් වෙනවා බලන්න ආසයි. ඒකනේ ඔය සමහර අය කියන ටීවී බලන සතුටු වෙනවා. අරුට ගහලා, අරුට බෝම්බ ගහලා, අරුට අපි මේ මම හිටියනම් ඔయిత වැඩිය ඔකට ගහනවා. මම හිටියනම් ඔකට ඔయిత වැඩිය බනිනවා කියලා කියන අය නැද්ද මේ ලෝකේ? ඒ අය හොයන්නෙම තමන්ගේ හතුරට, තමන් කැමති නැති කෙනාට කරදරයක්, විපත්තියක් වෙනවා බලන්න ආසයි. ඒක තමයි හැටි. එතකොට තව එකක් තියෙනවා අර තමන් ජීවිතේ හදාගත්ත හොඳයි කියලා. ප්‍රිය වස්තුන් වෙන්න පුළුවන්, ප්‍රිය පුජ්‍යලයෝ වෙන්න පුළුවන්. එතකොට ඒ අයට හොඳක් වෙනවා නම්, එයාට හරියනවා නම් ඒක බලන්න හරි ආසයි. මොකද්ද? ඒක හරි ආසයි. දැන් ඒකේ තමයි අර ගොඩාක් අය ඔය නළුවෝ, නිලියෝ රංගපාන ඒවා තියෙන්නේ. ඒ රංගපානකොට තමන් ආසා කරන නළුව ගැන බලන්න ආසයි. නළුවා හොඳ කාර්යයක් කියනවා බලන්න ආසයි. එයාට සම්මානයක් ගන්න වෙලාව එයා ආසයි. ඒ තමන් කැමති දේ ඉස්මතු වෙනවා නම් තමන් කැමති. ඒකවල ඒ වගේ තමයි හොයන්නේ. මේ ඔක්කොම මොනවද? මේවා ඔක්කොම අනුන්ගේ දේවල්. බුදුරජාණන් වහන්සේ කිව්වා අනුන්ගේ දේවල් හොයන්න එපා කියලා. අර බද්ද වග්ගිය කුමාරවරුන්ට බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ ඔය නැති වෙච්චි ගෑනු ළමයා ගැන හොයන්න එපා. ඔය තමන්ව දාලා ගියේ ගෑනු ළමයා හොයන්න එපා. ඔය අනුන් ගැනනේ හොයන්නේ. අනුන් ගැන හොයලා වැඩක් නැහැ. මේ සසර පුරා අපි කරේ අනුන් ගැන හොයන එක. එතකොට තමන්ට මක්ක වුණාද කියලා තමන් හොයන්නේ. එතකොට තමන් අනාථ වෙන්නේ නැද්ද? දැන් අම්මා ඉන්නවා, තාත්තා ඉන්නවා. ඒ අම්මටයි තාත්තටයි දරුවෙක් ඉන්නවා. ඒ දරුවා ගැන ඒ අම්මයි තාත්තයි හොයන්නේ නැත්තම්, බලන්නේ නැත්තම්, සලකන්නේ නැත්තම් පින්වත් ඔයා කියන්න මට අර දරුවට මක්ක වෙනවද කියලා? අර දරුවට මොකද වෙන්නේ කියලා ඔයා මට කියන්න කමෙන්ට් එකක් දාලා. මොකද වෙන්නේ? දරුවා අනාථ වෙනවා. ඇයි? මේ නොදරුවට රැකවරණය අවශ්‍යයි, ආරක්ෂාව අවශ්‍යයි, සැලකිලි, උපකාර, සත්කාර, සම්මාන, ගරු බුහුමන් අවශ්‍යයි. කාටද?
දරුවට කාගෙන්ද? අම්මගෙන් තාත්තගෙන්. වැඩිහිටියන්ගෙන්. ඇයි මේ දරුවට ඇවිද ගන්න බෑ? දැන් අපි උපදිනකොට අපිට ඇවිදින්න බෑ. අත කුලි කරගෙන ඉපදුනේ. අත් දෙක හොල්ලන්න බෑ. කකුල් දෙක හොල්ලන්න බෑ. කතා කරන්න කටේ දතුත් නැහැ. hina වෙන්න දන්නෙත් නැහැ. උඩ බැලිය අතට ඔහේ හිටියේ. පිරිමි ළමෙක් නම් ඔළුවට කොට්ටේ, කකුල් දෙකට කොට්ටේ, අත් දෙක දෙපැත්තට කොට්ට දෙකයි. නිල් පාට කොට්ටනේ ළමයින්ට තිබ්බේ පිරිමි ළමයින්ට. ගෑල් ළමෙක් නම් රෝස පාට කොට්ට. මේවා බොරු නෙවෙයි මේවා ඇත්ත. අම්මා ජීවත් වෙලා ඉන්නවනම් තාත්තා ජීවත් වෙලා ඉන්නවනම් ළඟට ගිහිල්ලා අහන්න මේ සර් කියන්නේ අම්මේ ඇත්තද කියලා. එතකොට අම්මා කියයි. එතකොට අපි අම්මගෙන් තාත්තගෙන් අපි රැකවරණය ලැබපු අය. එතකොට මේ රැකවරණය නැති වුණොත් මොකද වෙන්නේ? ආන් ඒ වගේ තමයි මේ අම්මා තාත්තට දරුවෙක් ඉද්දි දරුවා රැක බලා ගන්න තියෙද්දි දරුවා ගැන හොයලා බලලා ඒ කටයුතු කරන්න තියෙද්දි සත්කාර සම්මාන පුද සැලකිලි ආදර ගෞරවයේ දරුවට දෙන්න තියෙද්දි ඒ අම්මයි තාත්තයි වෙන දේ බල්ලෙක් හදනවා, පූසෙක් හදනවා, ගහක් හදනවා, මල් ගහක් හදනවා, නැත්නම් වෙන මොකක් හරි හදනවා. අර දරුවා ගැන බලන්නේ. මොකද වෙන්නේ? අනාථ වෙලත් අනාථම වෙනව නේද? මේක හොඳට තේරුම් ගන්න. මම මේ පැහැදිලි නිදර්ශනයක් ඔයාලට මම මේ කියන්නේ. ආන් ඒ වගේ තමයි සමහර අයගේ ජීවිත. බද්දවගිය කුමාරවරු ලස්සන රූපිකාවක් කාන්තාවක් ලස්සන කාන්තාවක් අරගෙන ගියා. කොල්ලෝ එහෙමනේ ඉතින්. කොල්ලෝ ටික අරන් ගියා චාරිකාවක අපි මේ කෙල්ලව අරගෙන අපි මේ විනෝද වෙමු කියලා. මෙයාගේ රූපෙට මේ කුමාරවරු ඔක්කොම වසඟ වෙලා හිටියේ. ඒ රූපේ ලස්සනයි, ඇඟ සුදු පාටයි, මේ ඇස් දෙක ලස්සනයි, තොල්පෙති ලස්සනයි, කොණ්ඩේ ක්‍රේල්. ඉතින් හරීම හැඩයි උසේ හැටියට මහත නියපොතු ලස්සනයි, කතා කරනකොට ලස්සනයි, හඬ මිහිරි. ඉතින් අර කුමාරවරුන්ගේ මේ මනදොල මේ පිරීලා ගියා ඒක. එයා හිතනවා මේ තමයි හොඳයි. මේ කොච්චර රූපේ ලස්සන වුණත් මේ කාන්තාවගේ හිත ලස්සන නෑ. පෙර පුණ්‍ය වාසනාවකට ඇඟ ලස්සන වෙන්නේ. ඔය ඇඳුම් පූජා කරපුවාම ගොඩාක් වෙලාවට මේ ඇඳුම් පූජා කරනවානේ. ඇඳුම් පූජා කරනකොට ලස්සන වෙනවා. කරුණා මෛත්‍රිය පුරුදු කරපුවාමත් ලස්සන වෙනවා. එතකොට මේ ඇඳුම් පූජා කරපුවාම ලස්සන වෙනවා ඇඟ. ආභරණ පූජා කරපුවාම ලස්සන වෙනවා. එතකොට මෙයාට ඒ රූප සම්පත්තිය ලැබුණාට හිත ලස්සන නැහැ. මේ කාන්තාව කල්පනා කරන්නේම මේ කොල්ලෝ ටික, මේ කුමාරවරු ටික එහෙම වෙච්ච ගමන් මුංගේ තියෙන රත්තරන් බඩු අරවා මේවා ටික අපි ගන්න ඕන. අරගෙන මම පැනලා යනවා. ඒක මේ කුමාරවරු නාන්න හරි රාජාභරණ ගලවලා මේ කට්ටිය මේ නාගන්ඩ දියට පැන්නට පස්සේ මේ කාන්තාව මොකද කරේ? කුමාරවරුන්ගේ වටිනා කරන රත්තරන් මුතුමැණි ආභරණ අරවම අරගෙන පැන්න. එයාගේ රූපය පෙන්නමින් එයා මොකද කරන්නේ? හොරකම් කරනවා. එතකොට අපි හිතනවා ලස්සන රූපයක් දැක්කම අපි හිතනවා මෙයා අනේ රූපේ වගේම කරුණාවන්ත ඇති, මෛත්‍රී සහගත ඇති කියලා අපි හිතනවානේ. එහෙම හිතපු කොච්චරයි අමාරු වැටලා තියෙනවද මේ ලෝකේ? අර එක අම්මා කෙනෙක් කියනවා ඒ අම්මගේ රත්තරන් වලලු දෙකයි. ලස්ස 16යි ගත්තා කියනවා. මේ පිරිමි කෙනා හරි ලස්සනයි. හමුදාවේ වැඩ කරන ළමයි. ඉතින් මේ අම්මට අවුරුදු මම හිතන්නේ අවුරුදු 50ක් විතර ඇති. මේ හමුදාවේ ළමයට අවුරුදු 40ක්ද කොහෙද කිව්වා. ඉතින් ෆෝන් එකෙන් ආදරය කරාලු ජීවිතේට දැකලා නැහැලු. ඉතින් ගෙදර හදිස්සියේ තාත්තට ඔපරේෂන් එකක් කියලා සල්ලි ඕන කිව්වා. මේ හමුදාවේනේ මං ඉතින් ඔයාට මේ දෙන්නම් බබා බය වෙන්න එපා. මං ටික හරි ගෙවන්නම් ලස්සේ හරි ගෙවන්නම් කිව්වා. ඉතින් කොහොම හරි මේ අර ෆෝන් එකෙන් ආදරය කරනවනේ ජීවිතේට හම්බෙලා දැකලා නැහැ. ඉතින් අර කොහොම වුණත් මේ අර ආදරයෙන් කතා කරනකොට ඉතින් අර හිතුවා මේ වචන හරි ලස්සනයි, වචන හරි මිහිරි. ඇත්තටම මේ මිනිස්සයත් එහෙම ඇති කියලා හිතන්න ඇති. ඉතින් අර ලස්ස 16යි රත්තරන් වල්ලු දෙකයි දුන්නා. දුන්නාම මොකද උනේ? පව්වදා ඉඳන් නම්බරේ බ්ලොක්. ඉන්න තැනක් දන්නේ නැහැ, කතා කරන්නේ නැහැ. මාත් එක්ක කතා කරලා පැයක් ඇඬුවා ඒ අම්මා. මං කව මේක තමයි මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන හිතේ ස්වභාවය.
මේක අල්ලන්න එපා කිව්වා. මේ හිත අල්ලන්න එපා කිව්වා. මේ හිත අපිව මුලා කරනවා, අපිව රවට්ටනවා, අපිව අනාථ කරනවා. මේ සිත ඉපදෙලා ඇවිල්ලා ඔහේ යන්න දෙන්න. සිත ඉපදෙනවා නැසෙනවා, ඉපදෙනවා නැසෙනවා. නැසෙන එකක් ආය අල්ලන්න යන්න එපා. හිත අතාරින්නයි කිව්වේ. හිත අතාරින්න නැතුව මිනිස්සු මොනවද ඇතෑරී කියලා කල්පනා කරා. ගෙවල් දොරවල් ඇතෑරියා, දරුවෝ ඇතෑරියා, පවුල් පිටින් දේපල ටික පන්සලකට ලියලා පැවිදි වෙන්න යනවා. නමුත් අර කුණු හිත හිමමනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරේ මේ කුණු හිත අතාරින්න. මේ හිත ඇල්ලුවොත් කුණු වෙනවා කියනවා. මේ හිත ඇල්ලුවොත් කුණු වෙනවා කියෝ. මේ හිත අල්ලන්න එපා කියනවා. ඉතින් ඒක නිසා පින්වත් ඔබට මේ බුදුරජාණන් වහන්සේ කියන්නේ මේ හිත අතාරින්න කියලා. දරුවෝ අතාරින්න, බිරිඳ අතාරින්න, ගෙදර අතාරින්න නෙමෙයි. මේ හිත දකින්න කිව්වා. දැන් අර මම කියන්න ගත්තේ බද්ද වග්ගිය කුමාරවරු අර කාන්තාව හෙව්වා ආරේ යනවා මේ යනවා. ඊට පස්සේ අර ගහක් යට ශාන්ත මේ ඉරියව්වෙන් වැඩ ඉන්න බුදුරජාණන් වහන්සේ ළඟට ගිහිල්ලා ඇහුවා මේ ඔබ වහන්සේ දැක්කද මෙතනින් මේ කාන්තාවක් යනවා කියලා. ඒ වෙලාවෙනි කිව්වේ ඔය අනුන් ගැන හොයන්න එපා කුමාරවරුනි. ඔය ගෑනු ගැන හොයන්න එපා. තමන් ගැන හොයන්නකෝ. ඒ තමන් ගැන හොයන කෙනා ශ්‍රේෂ්ඨයි කියනවා. තමන් ගැන හොයන කෙනා දුකෙන් නිදහස් වෙනවා කියනවා. තමන් ගැන හොයන කෙනා ජීවිතේ දිනනවා කියනවා. තමන් ගැන හොයන කෙනා කවදාවත් පරදින්නේ නැහැ කියනවා. තමන් ගැන හොයන කෙනා කවදාවත් අඬන්න වෙන්නේ නැහැ කියනවා. තමන් ගැන හොයන කෙනා දුප්පත් වෙන්නේ නැහැ කියනවා. තමන් ගැන හොයන කෙනා සෝවාන් සකෘදාගාමි අනාගාමි රහත් භාවයට පත් වෙනවා කියනවා. බුදුරජාණන් වහන්සේ කෙප්ප කෙලලා නැහැ. ලංකාවේ බණ කියනවා කියලා ගොඩක් අය කරන්නේ මොකද්ද? ටීවී වල රේඩියෝ වල ගොඩාක් අය කරන්නේ පච කෙලිනවා. ඒ පච අහලා මිනිස්සු අතරමං වෙලා ඉන්නේ. කොච්චර බොරු කියනවදනේ. ඒවා ඉතින් මිනිස්සු දන්නේ මෙයා මේ කියන්නේ කෙප්ප කියලා. මොකද සෝවාන් වෙලා බණ කියනව නෙවෙයිනේ. දැන් අපිනේ සෝවාන් වෙලා බණ කියන්නේ. අපි බණ කියනකොට මිනිස්සුන්ට තේරෙනවා. දැන් ලක්ෂ ගාණක් මේ බණ අහලා තමන් ගැන හොයනවා. මෙච්චර කල අතන මෙතන ගැන හෙව්වා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ පින්වත් මිනිසුනේ තමන් ගැන හොයන්න. තමන් ගැන හොයන එක තමයි ශ්‍රේෂ්ඨ. දැන් ඒ තමන් ගැන හෙව්වේ නැත්නම් අර දරුවෙක් ඉන්න අම්මා මේ තාත්තා තමන්ගේ දරුවා පැත්තකට විසි කරා වගේ. දැන් සමහර අයගේ මේ තමන්ගේ හිත පැත්තකට විසි කරලා තියෙන්නේ. සමහර අයට තමන්ට හිතක් තියනවද කියලාවත් සමහරු දන්නේ නැහැ. තමන්ට පංචස්කන්ධයක් තියනවද කියලා දන්නේ නැහැ. සමහරු පංචස්කන්ධය කියලා හිතාගෙන ඉන්නේ ශරීරය සම්පූර්ණයෙන්ම වැරදි. ඉතින් සමහර මේ මහා ලොකුට බෝඩ් ගහගෙන මහා ලොකුට අපි ධර්මයේ දන්නවා කියන අයත් කියන්නේ මේ පංචස්කන්ධයේ ශරීරය කියලා මේ මිනිස්සු ගොනාට අන්දලා තියෙන එකයි අද සැනසෙල්ලක් නැත්තේ. ඉතින් ඒක නිසා තමන් ගැන හොයන්න. හරිද? අනේ මට දැන් මොකද මේ වෙලා තියෙන්නේ? ඇයි මට මෙහෙම වුනේ? තමන් ගැන තමන් කල්පනා කරන්න ඕන. මම මේ දුකක මංගාව තියෙන දුක මොකද්ද? අනුන්ගේ දුකවල් ගැන අහන්න යන්න එපා. ඉස්සලා තමන්ගේ දුක දකින්නකෝ. අරුට ගැහුවා, අරුට බැන්නා, අරුට රිදෙව්වා, අරු ගෙදරින් එළවුවා. හනී අපොයි. හනී අපොයි කියලා අනුන්ගේ මගුල් බලන්න එපා. දැන් මේ දවස්වල බල්ලෙක් දිහා බල ඉන්න කට්ටිය. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ඉන්දියාවේ පින්වත් මහණෙනි ලස්සනම කාන්තාව ගත්තොත් ජනපද කල්යාණිට එහා කාන්තාවක් තවත් නැහැ කියන මේ වෙනකොට. ඒ තරම් ජනපද කල්යාණි රූපයෙන් ඉහළයි කියනවා, අග්‍රයි කියනවා, ලස්සනයි කියනවා. දැන් මේ ජනපද කල්යාණි කොහේ හරි නගරයක නැටුමක් නැටුවොත් මුළු ඉන්දියාවෙම සෙනග එතෙන්ට ඇදෙනවා කියනවා. ඒ ආකර්ෂණයට කවුරුත් බලන්න ආසයි කියන නෙත පිනවන රූප සටහන් කියලා කියන්නේ. එතකොට හිසේ තියාගත්ත මේ තලතෙල් භාජනයක් හිසේ තියාගත්ත කෙනෙක් මේ ජනපද කල්යාණි නටන තැනින් යනවලු. යනකොට එයාට කියනවලු උඹ ඔය හිසේ තියෙන තෙල් කලේ බින්දුවක් හරි බිම හැලුවොත් වදකෙක් ඉන්නවලු පිටිපස්සේ. හරිද? වදකෙක් ඉන්නවලු පිටිපස්සෙන් කඩුවක් අතේ තියන. මේ වදකයා කියනවලු ඔය හිසේ තියෙන තෙල් කලයෙන් බින්දුවක් හරි හැලුවොත් මම මේ කඩුවෙන් උඹ දෙකට කපනවා කියලා. දැන් ජනපද කල්යාණි නටනවා.
දැන් ජනපද කල්යාණි නටන එක දිහා බල බල තෙල් භාජනයේ ඔළුවේ තියාගෙන ගියොත් මොකද වෙන්නේ? අනිවාර්යෙන් තෙල් හැලිය බිම හැලෙනවා අර ජනපද කල්යාණිගේ රූසපුව දැකලා. එහෙම නේද? දැන් ඔයා බලන්නකො සංගීත සංදර්ශන ගායකයෝ සින්දු කියද්දී මේ මියුසික් දාද්දී මේ නිකන් හිටගෙන ඉන්න ළමයි නටනවනේ. නේ? නටනවනේ. දැන් මගුල් ගෙදරක ගියපුවම උනත් බලන්නකො සින්දු කියලා මියුසික් දාලා කරනකොට කාලා බීලා ඉඳගෙන ඉන්න මිනිස්සු නැගිටලා නටනවා. අම්මලා තාත්තලා ආච්චිලා සීලා දෝල පුතලා නටනවා. දැන් මෙයාට නටන්න පුළුවන්ද? ජනපද කල්යාණි නටනවා කියලා නටන්න පුළුවන්ද? නැටුවොත් මොකද වෙන්නේ? පිටිපස්සෙන් ඉන්නව වදකේ. අනිවාර්යෙන් මරුන් කණ්ඩ වෙනවා. ඒ වගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකයේ ජනපද කල්යාණි වගේ මහණෙනි. කොච්චර ලස්සන වුණත් ඒවා Tamanට අයිති නැහැ කියනවා. මිහිරි ශබ්ද ඇහි ඒවා Tamanට අයිති නැහැ කියනවා. දැන් ජනපද කල්යාණිගේ රූපේ බලන කෙනා හිතනවා මේ රූපය මගේ ආත්මය කියලා බලන්නේ. ඒ හින්දාලු බලන්නේ එහෙම දෘෂ්ටියක් හදා ගන්නවලු මේ බාහිර දේවල්. බාහිර රූප, ශබ්ද, ගන්ධ, රස, පහස දේවල් හිතනවලු මගේ ආත්මය කියලා දෘෂ්ටියක් හදාගෙනලු ඉන්නේ. ඒකට කියන්නේ අසෘතව පෘතුජනා කියන. ඒකට කියනවා අසත්පුරුෂ භාවය. දැන් බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ කිසිම දෙයක් මේ මගේ ආත්මය කියලා දෘෂ්ටිය නැහැ. දැන් සෝතාපන්නයටත් ඒකනේ. සෝතාපන්න වෙනවා කියන්නේ මොකද්ද? මේ ලෝකේ තියෙන සියලුම දේවල් මගේ ආත්මය කියන සංකල්පයක් නැහැ යාලට. එයාලා පාවිච්චි කරනවා. හරියට නෙළුම් කොලේ වතුර බින්දුව තියනවා වගේ. ඇලෙන්නෙත් නැහැ, තැවරෙන්නෙත් නැහැ, ගෑවෙන්නෙත් නැහැ. දැන් අනිත් අය මොකද? ගෑවිලා, ඇලිවිලා, තැවරිලා නා ගන්නවනේ. ඒක නේ. මොකද දුක කියන්නේ මොකද්ද කියලා දන්නවා. තමන්ගේ දුක මොකද්ද? දුකට හේතුව මොකද්ද? දුක නැති කිරීම මොකද්ද? දුක නැති කරන මාර්ගය මොකද්ද කියලා දන්නවා. ඉතින් ඒක නිසා ඒක දැනගන්න නම් තමන් ගැන හොයන්න ඕන. තමන්ගේ මේ දුක මොකද්ද? තමන්ගේ මේ දුකට හේතුව මොකද්ද? තමන්ගේ මේ දුක නැති කිරීම මොකද්ද? තමන්ගේ මේ දුක නැති කරන මාර්ගය මොකද්ද කියලා. දැන් ගෙවල් වල දුක නැති කරගන්න පුහුල් ගෙඩියක් එල්ලලා තියෙනවා මම දැකලා තියෙනවා. මුල්ලක උඩ එල්ලලා තිනවා තඩි පුහුල් ගෙඩියක්. පුහුල් ගෙඩියකට පුළුවන් ද මිනිස්සෙගේ දුක නැති කරගන්න. ඒ තරම් මිනිස්සු මං කියන්නේ මේකයි. මිනිස්සු මෝඩ වුණාට කවන්නේ මේ තරම් මෝඩ වෙන්න හොඳ නෑ නේද? ගොබ්බ වුණාට කවන්නේ ඔය තරම් ගොබ්බ වෙන්න ඕනද? ඇයි මේ තණ්හාව ආය නෑ පිදුරු තලක් කන්දරත් ඇදී ලොකුයි තණ්හාව. තණ්හාව කියන්නේ මෝඩකමනේ. තමන්ට හරියයි කියලා පුහුල් ගෙඩියක් එල්ල ගන්නවා. තමන්ට හරියයි කියලා දෙහි ගෙඩියක් එල්ල ගන්නවා. තමන්ට හරියයි කියලා පොල් ගෙඩියක් එල්ල ගන්නවා. තමන්ට හරියයි කියලා වී කරල් ටිකක් එල්ල ගන්නවා. හරියයිද? ගෝණන් තට්ටුවක් එල්ල ගන්නවා. නැත්නම් ඔය ගැරහ යකාගේ රූපේ එල්ල ගන්නවා. කොච්චර තියෙනවද? සමහරව අස්සයන්ගේ වතුරේ පයින් අස්සයන්ගේ රූපේ එල්ල ගන්නවා. සමහරව හිතන්න මේ ගස් හිටව ගන්නවා. එක වර්ගයේ ගස් මේ ගහ උදේට දකිනකොට හොඳයි කියලා. සමහරු මේ සත්තු හදා ගන්නවා, කුරුල්ලෝ හදා ගන්නවා. ඔක්කොම බොරුවනේ. ඉතින් ඒක නිසා තමන්ගේ දුක නැති කරන්න බෑ මේ බාහිර කිසිම දෙයකට. තමන්ගේ දුක නැති කරගන්න පුළුවන්නේ ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරපු චතුරාර්ය සත්‍ය ධර්මය තමා තුළින් දකින්න ඕනේ. ඒක අපි බුදුගුණ 9 YouTube නාලිකාවේ මම ධර්ම දේශනා 1000ක කියලා තියෙනවා. 1000ක කියලා තියෙනවා. අවාසනාවකට මේව අහන්නේ නෑ ගොඩාක් මෝඩ මිනිස්සු. අහන්නේ ඒවට බැන යනවා. එකක් ඇහුවොත් ඉතින් ජීවිතේට බුදුගුණ 9 YouTube channel එක අතාරින්න දැන් අපේ ගොඩක් අය ලක්ෂ ගාණක් දැන් මේ ධර්ම දේශන අහන්නේ. දැන් සර් අපි සින්දු අහන්නේ, දැන් අපි බයිල අහන්නේ, අපි පොර්ති අහන්නේ, අපි නාට්‍ය බලන්නේ, අපි චිත්‍රපටි බලන්නේ. මේ අපි දැන් බුදුගුණ 9 YouTube නාලිකාවේ ධර්ම දේශනා පමණයි අහන්නේ කියලා. මේක අහනකොට මොකද්ද දන්නවද වෙන්නේ? තමන් ගැන තමන්ට බැලෙනවා. මේ ධර්මයේ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය යම් කෙනෙක් අහනවා නම් එයාට ධර්මයේ තුලින් පේන්නේ අනුන් නෙමෙයි. තමන් තමා තුළින් දකින එකක් තමයි
බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මය. ඒකේ ගුණයක් තියෙනවා. ඒක ඕපනයික ගුණය. උපනයික ගුණයක් තියෙනවා ධර්මයේ තුළ. මේ ධර්මයේ තමා තුළින් දකින්න කියලා. ඉතින් විශේෂයෙන් මතක් කරනවා තෙරුවන් වැඩ සිටින බුදු පිළිම වහන්සේ ලබා ගත්ත අය. ඒ අය මම ඉන්නේ කොහෙද, වැඩ කරන්නේ කොහෙද, පිළිමේ හදන්නේ කොහෙද කියලා ඔය කුණුහරුප හෙව්වේ නැහැ. සර් අපිට බුදු පිළිමේ අවශ්‍යයි. සර් ගිනුම් මංගේ දෙන්න සල්ලි දැම්මා. අපි බුදු පිළිම වහන්සේ පිරිත් කරලා හැදුවා. තෙරුවන් ගුණ රත්තරන් රිදී මිශ්‍ර තහඩුවක ලීලා පිරිත් කරලා පිළිම වහන්සේ ගර්භය ඇතුලේ තැන්පත් කරලා රුවන්වැලි මහසෑය අටපිරිකර 7යි බෙහෙත් පාත්‍ර 7යි දාස්පෙතිය මල් 16යි විද්‍යාලෝක පූජාවයි පැංගිලම් පස පූජා කරලා බුදු පිළිම වහන්සේ රුවන්වැලි මහසෑයේදී දුන්නා. නිකන් දුන්නේ නෑ. අර කඩවල මුදලාල්ලා පිළිමයක් දුන්නා බෑග් එක දාලා දෙනවා වගේ ඒ කාලකන්ණි විදිහට මම දුන්නේ. මේවා මොකුත් දන්නේ නැති මේ කාලකන්ණි જાතියක් ඉන්නවනේ. බුදු පිළිමයක් ගත්තේ නැති වුන් අර මට මැසේජ් කරලා දාලා බැනලා. බුදු පිළිමේ අරගෙන වතාවත් කරලා හරි ගියේ නැත්තම් දැම්මත් කමක් නැහැ කියන්නකෝ. ජීවිතේට මට කතා කරන්නෙත් නැහැ. මගේ දැන් ඔය සමහරු කමෙන්ට් එකක් දානවා ඔක හොරා කියලා. හරිද? ඒකගෙන් මම රුපියලක් කරන්නේ රුපියලක් කරන්නේ. මේ රටේ ඉන්න මිනිස්සුන්ට මට ණයයි විශාල පිරිසක් හේතුව ගොඩාක් අය ඉතින් හදිස්සියකට අපි ඉල්ල ගන්නවනේ. රුපියල් 1000 අපි දෙනවනේ. නමුත් අපි ඒව දෙන්නේ ඉතින් ඉල්ල ගන්න නෙමෙයි. ඉතින් අනන්ත අප්‍රමාණ මිනිස්සුන්ට අපි ඔය බෝඩ් ගහගෙන දෙන්නේ වීඩියෝ කරලා දාන්නේ අපි කරනවා. ඒවා යුතුයකම්. ඒවා පින්කම් නෙමෙයි. මිනිස්සෙකුට සලකන එක පින්කමක් නෙමෙයි යුතුයකමක්. අම්මට තාත්තට සලකන එක යුතුයකමක්. දරුවන්ට සලකන එක යුතුයකමක්. නේද? අනාථයින්ට සලකන එක යුතුයකමක්. දැන් ගොඩාක් අය ඔය මේ අනාථ නිවාස වලට දානේ දුන්න අපේ තාත්තා වෙනුවෙන් මේ එතකොට අපේ අම්මා මැරිච්ච එකට අනාථ නිවාසෙට දානේ දුන්නා කියන්නේ පෙරේතෙක් කියලා හරි පින ගන්න බෑ අනාථයින්ට දීලා. මොකද හේතුව අනාථයින්ට කණ්ඩ දෙන එක යුතුයකමක්. පින්කමක් නෙමෙයි. පින්කම් වෙනම තියෙනවා. අපේ මිනිස්සු යුතුයකම් ටික පින්කම් කරගෙන පින්කම් ටික යුතුයකම් කරගෙන දෙක මාරු කරගෙන අඤ්ඤමඤ්ඤ වෙලා ඉන්නේ. ඉතින් ඒක නිසා හරි දේ මොකද්ද කියලා දැනගන්න සෝවාන් වෙච්ච කෙනෙක්ගෙන් බණ අහලා බලන්න. දැන් මේ ලෝකේ ගොඩාක් අය කහ වේවා සුදු රෙදි වේවා ඇඳගෙන බණ කියන අය ලෝකේ ඉන්නවා. හැබැයි එයාලා සෝවාන් වෙලා නෙවෙයි බණ කියන්නේ. පදවි තානාන්තර තියෙන්න පුළුවන්. විචිත්‍ර කවි බාන විශාරද කික ඒවා දාගෙන තියෙන්න පුළුවන්. හැබැයි සෝවාන් වෙලා නැහැ. මම බණ කියන්න ගත්ත සෝවාන් වුණාට පස්සේ. මොකද හේතුව බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සුදුසු නැහැ කියනවා. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගත්තේ නැති කෙනෙක් මේ අවබෝධ කරගත්තේ නැති කෙනෙකුට මේ ධර්මය කියන්න බෑ කියනවා. දැන් කුජුත්තර සාමාවතී බිසවගේ මාලිගාවේ සිටුමැදුරේ සේවිකාවනේ මල් සපයන. එතකොට මේ කුජුත්තර බණ කිව්වේ නෑනේ කලින්. කුජුත්තර සාමාවතීට බණ කිව්වේ සෝවාන් වුණාට පස්සේ. මේක මේ හාමුදුරුවරුත් දැනගන්න ඕන. අද මහාන කරලා අදම බණක් කියන්න කියලා පොඩි එකාට කියනවා. ඒකෙන් මොකද වෙන්නේ? ධර්මයට නිඳා වෙනවා. මංගල බණ කියනවා. මංගල බණ කියන්නේ කොහොමද? එයා මේ අදුම ගානේ ඉතිවිසෝ ගාතාවේ සුවක්කාතෝ ගාතාවේ සුපටිපන්නෝ ගාතේවත් ඒ පොඩි ළමයා දන්නේ මම අර එක තැනක මහාන කරන්න යන වෙලාවේ මං ඇහුවා දැන් මේ මහාන කරන වෙලාවේ මේ අදුම ගානේ ඉතිවිසෝ ගාතාවේ තේරුම නවරහදී බුදුගුණවල තේරුම දැනගන්න එපා නේද පැවිදි වෙන්න. ඒ රෙද්ද මේවා මොකක්වත් දන්නේ නැහැ. දන්නේ නැතුව මේ බණක් කියනවා. මංගල බණ කියලා. මොනවා කියනවද කියලා මට තේරෙන්නේ නැහැ. අඩුම තරමේ මේ රටට සමාජයට මේ අපරාධය කරන්න එපා කියලා මම මේ කියන්නේ සෑම දෙනාගේම ඔබ සෝතාපන්න වෙන්න. අරය සෝතාපන්න වෙලාද නැද්ද කියන එක නෙමෙයි අපිට වැදගත් වෙන්නේ තමන් සෝතාපන්න වෙන්න. මොකද සෝතාපන්න වුණේ නැත්තම් මහසාගරයක තරම් අඬන්න වෙනවා. මහසාගරයේ තරම් කුටි කණ්ඩ වෙනවා. දැන් මට අර ඊයේත් අර අම්මා කෙනෙක් මේ එයා වැරදි කරලා වරදක් කරලා දැන් ඒකට කුටි කනවා. ස්වාමියාගෙන් කුටි කනවා බැනුම් අහනවා. අනේ සර් මාව බේරගන්න කියලා. බලන්න වැරදි කරනකොට මී පැණි වගේ.
වැරද්දේ දඬුවම හම්බ වෙනකොට ගිනි කඳු වගේ. දැන් මාව බේර ගන්න කියලා දැන් ඊයේ හැන්දෑවෙත් කෑ ගහලා කියනවා මිනිහා ගහනවා කියලා. එයා වැරද්දක් කරලා නියම් මේ දෙයක් කරලා. ඉතින් ඒකෙන්ද තේරුම් ගන්න. වැරදි කරන්නේ තණ්හාව නිසා. අපිව වැරද්දට පොළඹවන්නේ කවුද? තණ්හාව නිසා. ඒකට තණ්හාව නැති කරපු දාට අපි වැරද්දෙන් නිදහස්. අපි දඬුවමින් නිදහස්. මේවා කවුද කියන්නේ? දැන් මොනවද කියන්නේ? ග්‍රහාපල ගැන කියයි, කේන්දරයක් ගැන කියයි. ඔක ආණ්ඩුවේ වැරද්ද කියයි, ඔක රටේ වැරද්ද කියයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ මේක බාහිරට දාන්න එපා පින්වත් මහණනි. මිනිසුනි මේ ඔබට මේ තරම් දුක ගෙනත් දෙන්නේ බාහිර කෙනෙක් නෙවෙයි කියනවා. ඒ තමයි කවුද? ලෝභය, දේශය, මෝහය නැමැති තණ්හාසිත කියන. දැන් සෝතාපන්න කෙනා විතරයි මේ ලෝකේ තමන්ගේ දුක මොකද්ද කියලා දන්නේ. දැන් ගොඩාක් අය හිතනවා මේ දුක නම් ගෙවලා ඉවර කරනවා. අර එක නෝනා කෙනෙක් කියනවා මහත්ය බීගෙන ඇවිල්ලා තඩි බානවා කියලා. අනේ සර් මං ඉතින් මේ කරපු කර්මනේ ඉතින් පෙර ආත්මවල මං ඉතින් මේවා ගෙවලා ඉවර කරනවා කියලා. ගෙවලා ඉවර කරන්න පුළුවන්ද? බුදුරජාණන් වහන්සේ දේශනා කරන කවදාවත් බෑ මහණෙනි. අඟුලිමාල මිනිස්සු සිය ගාණක් මරලානේ ඇඟිල්ල කපාගත්තේ. එතකොට අඟුලිමාලට පුළුවන් ද ඔක ගෙවලා ඉවර කරන්න කියලා අහනවා. කවදාවත් බෑ මහණෙනි ඔක ගෙවලා ඉවර කරන්න. එහෙනම් මේක කොහොමද නැති කරන්නේ? චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීමෙන් ඒ සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා කියනවා. හැබැයි ආනන්තය අකුසල් චතුරාර්ය සත්‍ය ධර්මයෙන් නසන්න බෑ කියලා බුදුරජාණන් වහන්සේ වදාරනවා. දැන් තාත්තා හිරකූඩුවේ දාලා කණ්ඩ නොදී මරලා වද දීලා මේ ගිනි අඟුරු ගොඩේ ඇවිද්දවල මේ නේද? මරණයට පමනවපු පුතෙක් නේ අජාසත්ත කියන්නේ. අජාසත්ත ධර්මයේ ඇහුවට ධර්මයේ පිහිටන්නේ නැහැ. ඇයි හේතු පිහිටන්නේ නැත්තේ? එයාට සෝතාපන්න වෙන්න බෑ. ඇයි ආනන්තරී අකුසල් කරලා. දැන් අද සමාජයේ අම්මලා අප්පලාට මේ ළමයි දස වද දෙනවා. කරන ඒවට මේ අයිට ධර්මයේ පිහිටයි. ධර්මයේ පිහිටනවාද ඉතිපිසෝ ගාථාවේ ගුණ නමේවත් මෙයාලට මතක හිටින්නේ නැහැ. ඇයි රාවනවා, ගස්සනවා, ඔරවනවා. හේතුව මොකද මේ? මව්පියන් කවුද කියලා සමාජයට කියන්නේ. ප්‍රධාන හේතුව මේ මිනිස්සුන්ට ධර්මයේ පිහිටන්නේ නැත්තේ. ධර්මයේ පිහිටලා නෙවෙයි ධර්මයේ කියනයි කියන්නේ. ධර්මයේ කියලා අමු කෙප්ප අතාරිනවා. අම්මෝ ගහන ගල් බොරු. මට හිතන වෙලාවකට කටේ දත් ටික බිමට වැටීද කියලා මේ කියන බොරු වලට. ජනප්‍රියයි තමයි සෙනග පිරිවරාගෙන යනවා තමයි. ඉතින් දේවදත්තට ගියේ ගයා සීසයට නේද? අර බුදුරජාණන් වහන්සේ කියන සාරිපුත්ත අර බලන්නකො දැන් මෙතන මහාන වෙලා හිටපු 500ක් යනවා ගයා සීසයට කියන. දේවදත්තගේ ධර්මය අහන 500ක් කියන මොන තරම් සෙනගද බුදුරජාණන් වහන්සේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ මුගලන් මහ රහතන් වහන්සේ මේ ජීවමානව එතන ඉන්න මොහොතේ මේ බුදුරජාණන් වහන්සේගෙන් බණහනට වැඩිය හොඳයි දේවදත්තගෙන් බණහන එක හොඳයි කියලා මේ 500ක් යනවා කියන්නේ 500ක් සෙනග යනකොට කොච්චර සේනාවක්ද කියලා බලන්න. දැන් මේ සාරිපුත්ත මේ බලන්නකො යන හැටි කියන. ඇයි? එතන මේ ලාභ සත්කාර වැඩි කියනවා. ඒ කොහොමද ඉතින් ඔය දේවදත්ත ආමුදුරුත් හරි ලස්සනයිනේ. හඬ ලස්සනයි. මේ තර්කානුකූලව කියනවා. තර්ක කරලා පෙන්නනවා. මෙහෙමයි ඔය භාග්‍යතුන් වහන්සේට වැඩි කෙටි මාර්ග මංගාව තියෙනවා. එන්න පින්වත මම ඔයාට කියා දෙන්නම් කියලා අමු බේගල්නේ ගහන්නේ. අමු බේගල් ගහන්නේ. ඉතින් ඒක නිසා ශාන්තිනායක ලෞතුරා බුදුරජාණන් වහන්සේ වදාළ තමන් ගැන හොයන්න පටන් ගන්න, අනුන් ගැන හොයන්න පටන් ගන්න එපා. ඉතින් මේ අපි සෑහෙන වෙලාවක් ඔයාට මේ ධර්මයේ අද දේශනාවක් කළා. රුවන්වැලි මහා සෑය පූජාව ආධාර කරපු අයටත් මේ සැරේ පූජාව බාරගත් අයටත් පින්සිතින් යුක්තව මේ ජීවිතයේම තොරණුවන්ගේ සරණින් සෝවාන් වෙන්න ලැබේවා. මොකද සෝතාපන්න කෙනෙක්ගෙන් ලබන විවරණය ශ්‍රේෂ්ඨයි. ඉතින් මම දේවනාරායන සර් පින්වත් ඔයාගේ බුදුගුණ නමේ YouTube නාලිකාව අහන්න මම අනිවාර්යෙන් ඔයාව සෝතාපන්න භාවයටපත් කරලා මහා සාගරයක තරම් දුක අනිවාර්යෙන් ඉවර කරනවා. ඒක මට කරන්න පුළුවන්. දැන් අපි කීප ප්‍රමාණයක්ගේ දුක නැති කරලා ශාන්ත සෝයටපත් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා බුදුගුණ, දහම් ගුණ, සංඝ ගුණ හොඳට පාඩම් කරගන්න, රුවන්වැලි මහා සෑය පූජාව කරගන්න, තෙරුවන් වැඩ සිටින බුදු පිළිම වහන්සේ ගෙදර තැන්පත් කරගන්න, බුදු පිළිම වහන්සේ නමක් ගන්න බැරි අයට බුදු පිළිම වහන්සේ නමක් හදවලා දෙන්න. ඒවා තමයි කළ යුතු හොඳම දේවල්. එහෙනම් සබ්බ දානං ධර්ම දානං ජිනාති. මේ ධර්ම දාණයට ඩේටා කාඩ් හොරලා එව්වා
මේ දහම් දේශනාව කරන්න අපිට මුදල් ආධාරෙව්වා පින්වත් ඔයා. ඒ තුලින් ඔබට ඉක්මනින්ම මේ සෝතාපන්න භාවය ලබා සංසාර දුකින් මේ ජීවිතේම නිදහස් වෙලා තමන්ගේ ජීවිතයේ මරණයක් නොව පිරිනිවන් පෑමක් බවට පත් කරගන්නට හේතු වාසනා වේවා කියලා අපි ප්‍රශංසා කරනවා, ස්තුති කරනවා. තෙරුවන් සරණයි හැමදාම.